කොළ බුදින්ටයි හිතුණු තැනක ළඟින්ටයි කැලේ වැටි නටටයි කැලේ අයිති අලින්ටයි නිල් තන කොළ බුදින්ටයි හිතුණු තැනක ළඟින්ටයි කැලේ වැටි නටටයි කැලේ අයිති අලින්ටයි. තියෙන්නේ බං ආහාරේ. දැන් මෙහාට මෙහාට යනවා නේ. දැන් ඕක අහුම රිංගනවා. ඔතන අස්සෙ එක්ක ඕක ඔතනම රිංගලා වකුටු වෙනවා. මේක කිඹුලා වාගේ වෙලා දැන්. ඒ කියන්නේ කිඹුලට අහුණා නිතරම වරගෙන ගිහිල්ලා මඩේ නේ. අඩි 10ක් විතර තියෙනවා නේ. තියෙනවා. ඔව්. 10ට අයියේ ඉස්සරලා මෙච්චර පෙවුන්නේ නෑ නේද? දරි ගහන ඔව් 10ක් විතර. දිග මං ඉතින් ආවේ නෑ මෙච්චර ළඟට මේ මෙහෙ ඉඳන් බැලුවේ ඉස්සරලා. බලලා හිටපු හින්දා. ඕක ඉස්සරලා පිම්බා පිම්බා පිම්බා. දැන් පෙමෙන්නේ නෑ. දැන් ඇල්ලිය හැකි වුණා. එදා ඔළුවද? හ්ම්. උන් එයි ඈ. එයාට පේන්නේ නෑ නේද දවල්ට එයාලට පේන්නේ නැද්ද මේ? ඕන් දැන් රින් කරනවා. ඒක නේ. දැන් ඔය ඉපල් අස්සෙන් මෙහෙන් මෙහෙන් ගස් අස්සෙන් දෙබල් අස්සෙන් රිංගනවා වකුඩු වෙන්න තේරෙනවා අරක. එයාට පැස් පේන්නේ නෑ නේද? දවල්ට? දවල්ට ඇස් පේන්නේ නෑ කියනවා. මෙහෙට නිකන් එනවා බලන්න. පොළඟෙක් එහෙම වුණා නම් මං මරලා මෙල හැක. ඔය වගේ පොළඟෙක් වුණා නම් මං මරලා මෙල හැක. පොළඟ පොළඟ ඉන්නවා ඈ. ඇත්තටම නෑ පිඹුරා ඉන්නේ. කිඹුලත් ඔය වගේ නේද? කොහොමද? පොරවන්න හොඳයි නේද? රෙද්ද බලන්න.